අයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම. ඉතින් අදත් ගෙනාවා ඔයාලට වැදගත් වන වීඩියෝ එකක් අරගෙන. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මෙන්න මේ වගේ අපැහැදිලි ෆොටෝ එකක් කොහොමද පැහැදිලිව ක්වොලිටි එක වැඩි කරලා අපේ ස්මාර්ට්ෆෝන් එකෙන්ම නිවැරදිව ලබා ගන්න කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ ඉමේජ් එක ඔයාලට මම zoom කරලා පෙන්නන්නම්. ඉතින් මේ පැත්තට කරාම ඔයාලට ඔරිජිනල් ෆොටෝ එක බලා ගන්න පුළුවන්. ගොඩක් බොඳ වෙලා තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ පැත්තට කරගමන් ඔයාලට පේනවා ඇති ගොඩක් පැහැදිලිව අපිට ඒ ඉමේජ් එක බලා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕන ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් යට තියෙන subscribe button එක එකපාරක් click කරලා එතනම තියෙන bell icon එක all දැම්මොත් ඔයාලට පුළුවන් මම දාන අලුත්ම වීඩියෝ notification එකක් මාර්ගයෙන් ගෙන්ව ගන්න. අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම මේ සඳහා ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකට ඇප් එකක් ඩවුන්ලෝඩ් කිරීමට වඩා අවශ්‍ය වෙනවා. ඒ සඳහා යන්න ඔයාගේ ෆෝන් එකේ Play Store එකට. Play Store එකට ගිහිල්ලා search කරන්න REMINI. ඉතින් මේ විදිහට search කරාම ඔයාට මෙන්න මේ වගේ ඇප් එකක් බලා ගන්න පුළුවන්. මුලින්ම ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකට මේ ඇප් එක ඔයා ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම දැනටමත් මගේ ෆෝන් එකට මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් ඇප් එක ඕපන් කරගන්න. ඕපන් කරගත්තම මුල්ම ඉන්ටර්ෆේස් එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් උඩින් skip කරන්න. skip කරාම ඔයාව මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අරගෙන යනවා. ඉතින් මේ ඇප් එකට ඔයාලට account එකක් තිබිය යුතුයි මේකට log වෙන්න. ඔයාලට account එකක් නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන යට option දෙකක් දීලා තියෙනවා Facebook සහ Google කියලා. ඉතින් ඔයාට මේකෙන් Gmail එකෙන් ඔයාගේ log වෙනවා නම් මම ඒක recommend කරනවා. ඔයාගේ Gmail එකකින් මෙතනින් ඔයා log වෙන්න. ඉතින් මේ Google කියන එකට touch කරාම ඔයාගේ smartphone එකේ ඔයා දැනට දීලා තියෙන Gmail ටික ඔයාට පෙන්නනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් එතනින් කැමති Gmail එකක් දීලා මෙතනින් ඉස්සරහට යන්න. ඉතින් ඔයාට කැමති Gmail එකක් දීලා ඉස්සරහට ගියාම account එක මේ විදිහට create වෙලා app එකේ interface එක menu එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපැහැදිලි image එකක් පැහැදිලිව ඉතාමත් පුංචි details පවා පේන විදිහට කොහොමද quality එක වැඩි කරලා image එකක් ලබා ගන්න කියලා. ඉතින් ඔයාට ඒ සඳහා මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මෙතන පළවෙනි option එක උඩ touch කරන්න. මේකට touch කරාම ඔයාව මෙන්න මේ වගේ interface එකකට අරගෙන යනවා. මේ වගේ interface එකට අරන් ගියාම ඔයාට පේනවා ඇති මෙතන තියෙනවා use skill option එක. මේක උඩ එකපාරක් touch කරන්න. touch කර ගමන් ඔයාට මෙන්න වගේ allow කරන්න message එකක් එවි. ඔයා මේක allow කරලා ඉස්සරහට යන්න. ඉස්සරහට ගියාම ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකේ ගැලරි එක ඕපන් වෙවි. ගැලරි එක ඕපන් වුණාම ඔයාට පේනවා ඇති මෙතන උඩම තියෙනවා ඔයාට පුළුවන් ඔයාගේ ගැලරි එකේ තියෙන ඇල්බම් ටික මේ විදියට කැමති ඇල්බම් එකක් සිලෙක්ට් කරගන්න. ඉතින් එතනින් ඔයා කැමති ඇල්බම් එකක් සිලෙක්ට් කරලා ඔයාගේ ඉමේජ් එක ඔයා මෙන්න මේ විදියට ටච් කරලා ඕපන් කරගන්න. ඕපන් කරගත්තම ඔයාට මෙන්න ඔයාගේ ඉමේජ් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම ගත්තු ඉමේජ් එක. ඉතින් මේක ඔයාට මම ලං කරලා පෙන්නන්නම් මේකේ තියෙන ක්වොලිටි එක මොන වගේද කියලා. ඉතින් ලං කරාම ඔයාට පේනවා ඇති මේ ඉමේජ් එක ගොඩක් අපැහැදිලි. ඉතින් අපිට මේ ඉමේජ් එක තමයි ගොඩක් පැහැදිලිව ලබා ගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන හරි ලකුණක් තියෙනවා. මේක උඩ එකපාරක් ටච් කරන්න. ටච් කරාම මේ වගේ check in box එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ තත්පර කිහිපයක් ගියාම ඔයාට ad එකක් play වෙවි. ඉතින් ad එකක් play වුණා කියලා ඉතින් අපිට ලොකු ගැටලුවක් නැහැ. මොකද මෙයාලා advertisement වලින් තමයි මෙයාලගේ app එක දිගට මෙයාලා run කරගෙන යන්නේ. ඊට පස්සේ මේ වගේ ad එක play වෙලා අවසන් වුණාම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ කතරයක් වැටෙනවා. මේක touch කරන්න. touch කරාම ඔයාව මෙන්න මේ වගේ තව process එකකට අරගෙන යනවා. ඊට පස්සේ ඔයාට පෙන්නනවා ඔයාගේ original image එකයි එයාලා quality එක වෙනස් කරාම ඒ image එකේ තියෙන වෙනස මෙන්න මේ විදියට එයා මෙන්න මේ වගේ හරි ඉරකින් පෙන්නනවා. ඉතින් ඔයාට පුළුවන් මේ ඉර මෙහාට කරලා image එකේ හරියටම වෙනස බලන්න. ඉතින් ඔයාට මේ පළවෙනි පියවර තමයි ඒ image එකේ quality එක වැඩි කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන අංක 2 වැහලා තියෙනවා. මේක උඩ touch කරාම ඔයාට නැවතත් මේ වගේ හරි ලකුණක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේක උඩ touch කරන්න. ඊට පස්සේ අර වගේම නැවත මේ වගේ check in box එකක් එනවා. ඊට පස්සේ නැවතත් අර විදියටම තත්පර ගානක ඇඩ් එකක් ඔයාලට ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඇඩ් එක ප්ලේ වෙලා අවසන් වුණාම ඔයා මෙතනින් මේක ඇඩ් එක ක්ලෝස් කරගන්න. ක්ලෝස් කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් අපේ දෙවනි පියවරත් සාර්ථකව සිද්ධ වෙනවා.
ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් පළවෙනි පියවරත් අපි හදාගත්තා. ඊට පස්සේ පළවෙනි පියවරටත් වඩා quality එක වැඩි කරගෙන අපි දෙවෙනි පියවර ටච් කරලා ඉස්සරහට ආවා. ඊට පස්සේ අපි මේ විදිහට image එක හදාගෙන අපිට පුළුවන් මෙන්න මෙතනින් image එක save කරගන්න අපේ gallery එකට. ඔයාලට පේනවා ඇති මෙතන download icon එක. මේක එකපාරක් ටච් කරන්න. ටච් කරාම නැවත add එකක් play වෙවි. ඉතින් add 3යි play වෙන්නේ අපි එක image එක quality එක වැඩි කරගන්න. ඉතින් මේකට අනිවාර්යෙන් ඔයා ඉන්ටර්නෙට් ඔන් කරලා තියෙන්න ඕන. ඔයාට නැත්නම් මේ ඇප් එක ඔයාලට භාවිතා කරන්න බෑ. මොකද මෙයාලා මේ ඇඩ් වලින් තමයි මෙයාලගේ ඇප් එක ඉදිරියට පවත්වගෙන යන්නේ. ඉතින් ඇඩ් තුනකින් අපිට පුළුවන් අපේ අපැහැදිලි ඉමේජ් එක ගොඩක් පැහැදිලිව ලබා ගන්න. ඉතින් මේ විදිහට එම ඇඩ් එකත් ප්ලේ වෙලි වුණාම ඔයාලට පුළුවන් මෙතනින් කැන්සල් කරගන්න. කැන්සල් කරගත්තම ඔයාලට පේනවා ඉතින් මෙතන save කියලා මැසේජ් එකක් green color එකෙන් පෙන්නනවා. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් අපේ original image එක සහ අපි මේ ඇප් එකෙන් quality එක වැඩි කරලා ලබාගත්තු image දෙකම ඔයාලට මෙන්න මේ විදිහට මම display කරන්න. ඉතින් ඔයාලට බැලුම් පේනවා ඉතින් වම් පැත්තෙන් පේන්නේ original image එක, දකුණු පැත්තෙන් පේන්නේ අපි මේ ඇප් එකෙන් quality එක වැඩි කරලා ලබාගත්තු image එක. ඉතින් ඔයාලටම පේනවා ඇති අපේ original image එකේ සහ අපි හදාගත්ත image එකේ quality එකේ වෙනස කොහොමද කියලා. ඉතින් මම හිතනවා low budget smartphone පාවිච්චි කරන අයට ගොඩක් දුරට වැදගත් වේවි කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් වීඩියෝ like කරන්න, comment කරන්න, තවත් කෙනෙක්ට මේ වීඩියෝ එක වටේ ගිහින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක share කරන්න. ඔතනමත් මගේ channel එකට subscribe කරන්න. යට තියෙන subscribe button එක එකපාරක් click කරලා අපේ channel එකට එකතු වෙන්න. එතනම තියෙන bell icon එක click කරොත් ඔයාලට පුළුවන් මම දාන අලුත්ම වීඩියෝ notification එකක් පාරකින් ගෙන්ව ගන්න. ඉතින් යාළුවනේ මේ වගේම වැදගත් වීඩියෝ එකකින් ඉක්මනින්ම ඔබ හමුවට එන්න. ඔබට සුබ දවසක්.